ඊයේ රාත්‍රී ආරක්ෂක මණ්ඩලයේ මුණ ගැහිලා තිබුණා. ජනාධිපතිතුමාගේ සහ අගමැතිතුමාගේ උපදෙස් පරිදි ඒ අනුව ඔවුන් තීරණය කළා තියෙනවා හෙට දවසේ ඉඳලා හැම පිරුම් හලකම යම් පොලිමක පුද්ගලයෙක් ඉන්නවා නම් අපි හිතමු පොලිමේ දැන් ඉන්නවා කියලා 750ක් 850ක පිරිසක්. ඒතර හැම එක්කෙනාටම ඉන්න පිළිවෙල අනුව ටෝකන් එකක් ලබා දෙන්න හෙට ඉඳලා යුද හමුදාව, ගුවන් හමුදාව, නාවික හමුදාව ඇතුළු පොලිසිය ඇතුළු ඒ ආරක්ෂක අංශවල හමුදා හැම ඉන්ධන පිරුම් හලකට යොදවන්න බලාපොරොත්තු වෙනවා. එතකොට උන්ට ටෝකන් එකක් දෙන්නවා ඉන්න පිළිවෙලට. එතන අපි දන්නවා 6600 ගේ ටෝකන් එක දෙනකට ඔවුන්ගේ දුරකථන අංකයත් ලබාගෙන තමයි ටෝකන් එක දෙන්නේ. වෙනස් කරන්න බැරි වෙන විදිහේ ටෝකන් එකක් සීල් එකත් එක්ක ඒ ෂෙඩ් එකට ඒ පිරුම් වලට ආවිනික වෙන විදිහට. ඒක තමයි මාන්ලික ප්‍රධානිතුමා ශවේන්ද්‍ර සිල්ලමැතිතුමාට උදේ කතා කළ කිව්වේ ආරක්ෂක ලේකම්වරයාත් එක්ක සාකච්ඡා කරගත්ත වැඩපිළිවෙල කියලා. ඒ අනුව අපිට ඉන්ධන හැම පිරුම් වලටම දෙන්න බැරි වෙනවා. හෙට අනිද්දා මේ කියන දින කීපේ ඊළඟ නෞකාව අපිට ලැබෙනකන් ඒ ලැබෙන තුරු ඒ පෝලිම් වල ඉන්න ජනතාවට තෙල් ඉන්ධන බවුසර් එකක් ලැබුණාම දැන් ඉන්ධන බවුසර් ලැබෙන එකට 6600 නම් එක ලෝඩ් එක 6600 ලීටර 30 ගාන නම් අපි දෙන්න පුළුවන්. ලීටර 30න් දෙන්න පුළුවන් වාහන 220ට නම් අර පළවෙනිට ඉන්න 220ට කතා කරලා දැනුවත් කිරීම කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ ඉදිරි දින කීපේ මේ කටයුත්ත කළමනාකරණය වෙනතුරු. ඒ නිසා අපි ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා කනගාටුවෙන් එක කියන්නේ තාමත්ම බගෑපත්ව ඉල්ලීම කරනවා. මම දන්නවා තියෙන වේදනාව, මම දන්නවා තියෙන පීඩනය සහ ඒ තියෙන වෛරය එක පැත්තකින් මේ අමාත්‍යංශයට මට වෙන්න පුළුවන්, රටට වෙන්න පුළුවන්, රජයට වෙන්න පුළුවන්, ජනාධිපතිතුමාට වෙන්න පුළුවන්, අගමැතිතුමාට වෙන්න පුළුවන්. නමුත් අපි ඉල්ලීමක් කරනවා පෙළ ගැහෙන්න එපා ඉන්ධන පිරවුම්හල් වල ඉදිරි දින කීපේ ටෝකන් එක ලබා ගත්තට පස්සේ ඔබට නිවෙස් වලට යන්න පුළුවන්. නමුත් මම දන්නවා මේ දුෂ්කර කාලයක් අපි දන්නේ අපිට ඒ ඉන්ධන පිරවුම් වලට හැමදාම දෙන්න පුළුවන් වේද කියලා. අපි ලංකා IOC සමාගමත් එක්ක මම ඊයේ සාකච්ඡා කරා. ඔවුන්ගේ තියෙන සංචිත ඔවුන් මට කිව්වේ ඔවුන්ගේ තියෙන සංචිත වලින් අපිට මෙට්‍රික් ටන් 10000ක් පමණ ඩීසල් අපිට අලෙවි කරන්න ඕන සූදානම් කියලා. ඒ නිසා ඒකත් අපි ගන්න බලාපොරොත්තු වෙන හෙට දවසේ. පෙට්‍රල් සංචිත ඔවුන් සතු තියෙන සංචිත වලින් ඔවුන්ගේ පිරවුම් හල් වලට ඔවුන් ඊයේ නිකුත් කරන්න ආරම්භ කරන බව කිව්වා. නමුත් ඔවුන්ට ගැටලුවක් තිබුණා මිල පිළිබඳව. මොකද අපි මිල සංශෝධනය කරන්න බලාපොරොත්තු වෙලා තිබුණේ හැම මාසෙකම හෝ සති දෙකකට වතාවක්. එතන මාසෙ පිරෙන්න තිබුණේ 23 වෙනිදා. නමුත් අපි ඉන්ධන නොමැති නිසා ඒ මිල ගණන් සංශෝධනය ගියේ නැහැ. අපි දෙගොල්ලම කතා කරගත්තේ 24 වෙනිදා බලාපොරොත්තු වෙච්ච නැව ආවට පස්සේ මිල ගණන් සංශෝධනය සිදු කරමු කියලා. නමුත් අපිට ඊයේ රාත්‍රී අපිට වෙන කරන්න විකල්පයක් තිබුණේ නැහැ. මම දන්නවා ඉන්ධන නොමැතිව ඉන්ධන මිල සංශෝධනය කිරීම එක්තරා ආකාරයක යම් ප්‍රශ්නයක්. නමුත් තිබෙන ඉන්දියන් අයියානුස්සී සමාගමෙත් අපෙත් තිබෙන තොග අලෙවි කිරීම සඳහා මේ මිල සංශෝධනය කළ යුතුව තිබුණා. ඒ මිල සංශෝධනය අපි කමිටුවකට ලබා දීලා තියෙන්නේ. ඒ කමිටුවෙන් ලබාගත් නිර්දේශ අනුව තමයි ඒ කටයුත්ත සිදු කරලා තිබෙන්නේ. ඒ නිසා අපි ඉදිරි දින කිහිපේ අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම පොදු ප්‍රවාහනයට CTB බස් රථ, පෞද්ගලික බස් රථ, ඒ වගේම දුම්රිය සහ අත්‍යවශ්‍ය සේවා හැටියට තියෙන වරාය, ගුවන් තොටුපළ වැනි තේවලටත් ඒ වගේම ගිලන් රථ මේ සඳහා අවශ්‍ය ඉන්ධන ලබා දීම සඳහා ඩිපෝ හරහා ඒ කටයුත්ත සිදු වෙනවා. ඒතර මේවයි දින ගත්තොත් එහෙම පෙට්‍රල් වගේ ගත්තොත් එහෙම පෙට්‍රල් වලට ලබා දීලා තිබෙන්නේ ජුනි මාසේ පළවෙනිදා ලබා දීලා තිබෙනවා. ඒ වගේම ජුනි මාසේ 17 ලබා දීලා තිබෙනවා. අවසාන වශයෙන් අපි ඊයේ පෙරේදාත් ජුනි මාසේ 23 වෙනිදාත් අලුත් එකක් දුන්නා. මැයි මාසේ අවසානයේ අපි එකක් ලබා දීලා තියෙනවා. ඩීසල් සඳහා ගත්තොත් එහෙම ජුනි පළවෙනිදා අප්‍රේල් මාසේ ලබා දීපෙකුත් තියෙනවා. ජුනි මාසේ ලබා දීපුවක් තියෙනවා. ඒතර මේ අනුව ඒ සැපයුම් කරුවන් තමයි අපිට කියන්නේ මෙන්න මේ කාල වකවානුව තුළ අපිට මේ ගෙවීමට හැකියාව අනුව අපි මේ ලබා දෙන කටයුතු කරනවා කියලා. ඒ අනුව අපිට මේ එක සැපයුම් කරුවෙක් අපි උත්සාහ කරා උන් ඉල්ලුවේ අපිට ණයවර ලිපියක් විවෘත කරලා දෙන්න කියලා. ඒ අනුව මහ බැංකුව ඒ ණයවර ලිපියට අවශ්‍ය ඩොලර් ප්‍රමාණය අපිට ලබා දුන්නා. මීට සති දෙකකට පෙර එන්නේ අපි කියන්නේ ජුනි මාසේ 9 වෙනිදා අපි එකක් නැබක් ලබාගෙනට බලාපොරොත්තුෙන් හිටියා. ඒකට අපි බලාපොරොත්තුනේ 3 වෙනිදා හෝ 4 වෙනිදා ණයවර ලිපිය විවෘත කරන්න. 3 වෙනිදා හෝ 4 වෙනිදා ලිපිය විවෘත කරන්න ගියාම අපි ලංකා බැංකුවේ අපිට ඒක විවෘත කරගන්න බැරි වුණා. මුදල් නොතිබීම නිසා, ඩොලර් නොතිබීම නිසා. ඊළඟට අපිට මහජන බැංකුවේ ණයවර ලිපිය විවෘත කරන්නට අපිට අවශ්‍ය රුපියල් සහ අවශ්‍ය ඩොලර් දෙකම අපිට ලැබුණා. ලැබුණට පස්සේ ණයවර ලිපිය විවෘත කරන්න මහජන බැංකුව කටයුතු කරා. නමුත් අවාසනාවට මහජන බැංකුව විවෘත කරපු ණයවර ලිපිය පිළිගන්න කටයුතු කරේ නැහැ
ඒ ජාත්‍යන්තර බැංකුව ස්ටෑන්ඩඩ් චාර්ටර්ඩ් බැංක් එකෙන් තමයි ඒ ණයවර ලිපිය එක්සෙප්ට් කරනවද කන්ෆර්ම් කරනවද කියන එක තිබුණේ ඒ ඔවුන්ගේ ගනුදෙනුවන් කරුවන් එක්ක. ඒක ප්‍රතික්ෂේප වුණා. ඉන්පසු අපි ඉන්දියානු බැංකු දෙකක් කරහා ඒ ණයවර ලිපිය සනාථ කර ගැනීමට උත්සාහ කරා. ඒ උත්සාහයත් අපිට නිෂ්ඵල උත්සාහයක් වුණා. ඒකත් ප්‍රතික්ෂේප වුණා. අවසානයේදී ඔවුන්ගේම වෙනත් මූල්‍ය ආයතනයක් කරහා තමයි ඒ ණයවර ලිපිය තහවුරු නොවුනත් පිළිගැනීම සඳහා එකඟතාවය පළ කරේ සිංගප්පූරුවේ සමාගමක් කරහා. ඒ අනුව තමයි අපිට කාලය ලබා දීලා තිබුණේ මේ නෞකාව පෙට්‍රල් රැගත් නෞකාව 22 වෙනිදා රාත්‍රී කාලයේ ලංකාවට පැමිණීමටත් 23 වෙනිදා වෙන විට මේකේ ගොඩබෑමේ කටයුතු සිදු වෙනවා කියන එක. ඉන්පසු වුන් අපිට දැනුවත් කිරීමක් කරා මේක තව දවසක් කලින් එන්න පුළුවන් වෙයි කියලා වුන් අපිට ඇත්තටම එවලා තිබුණා. ඔවුන්ගේ යාත්‍රාව ගමන් ගන්න දිශාවන් පවා එවලා තිබුණා. ඉන්පසුව තමයි ඔවුන්ගේ බැංකුව සමග සාකච්ඡා කරලා අපි ඊට පස්සේ කිව්වේ මේක තව දවසක් පරක් වෙනවා කියලා 23 වෙනිදා වගේ දවසක තමයි කිව්වේ තව දිනයක් විතර පරක් වෙයි රාත්‍රී වෙයි. ඔවුන්ගේ යම් තාක්ෂණික කාරණා කීපයක් තියෙනවා. ඔවුන්ගේ මූල්‍ය සමාගම් එක සාකච්ඡා කරන්න කියලා. නමුත් අවසානයේදී අවාසනාවට මේ මූල්‍ය සමාගම් දැනුවත් කළ තිබුණා ඒ මව් සමාගමට විශේෂයෙන්ම අත්පිට මුදලක්. ඔවුන්ට කියන්නේ මේ නැව අපේ වරායට ඇතුළත් වෙන්න පෙර යම් කිසි මුදලක් තැන්පත් කළ යුතුයි කියලා. එතකට අපේ නිලධාරීන් අපිට කිව්වේ එහෙම මුදල් තැන්පත් කරන්න බෑ අපේ නීතිමය ක්‍රමවේදයක් තුලේ. අඩුම තරමේ අපි පරීක්ෂා කළ යුතුයි මේ තියෙන ඉන්ධන පිළිබඳව. අඩුම තරමේ වරායට පැමිණිය යුතුයි. ඒ නිසා පළවෙනි සැරේට කටයුතු කරන සමාගමක් නිසා සැපයුම්කරුවෙක් නිසා ඒක කිසිසේත් අපිට කළ නොහැකි දෙයක් කියලා. අපිට කාලයක් තිස්සේ දීර්ඝ කාලයක් තිස්සේ කරපු සැපයුම්කරුවන්ට නම් යම් ක්‍රමවේදයක් තියෙනවා අපිට අඩුම තරමේ escrow account එක දාන්න. නමුත් ඔවුන්ගේ ගිණුමට තැන්පත් කරන්න ඉල්ලීමක් කරා මුදල්. ඒක අපි කිසිසේත්ම කළ නොහැකි බව අපි දැන්නුවා. ඊට පස්සේ තමයි අපි ඔවුන්ට කිව්වේ වරාය තුලට ගෙනල්ලා වරායේ ඒ ඉන්ධන පරීක්ෂා කරලා බලලා. අපි දන්නේ නැහැ මොකද නැවක් එනවා කිව්වට නැව ඇතුලේ මොන ඉන්ධනද තියෙන්නේ කියන එක. අපිට විවිධ ලේඛන දෙන්න පුළුවන්. ලේඛන සකස් කරන්න පුළුවන්. ඒ නිසා ඉන්ධන වරාය තුලට ගෙනල්ලා වරායේදී එහෙම නැත්නම් අපි කිව්වා අඩුම තරමේ ලංකාවේ මුහුදු තීරයේදී අපි එවන්නම් වෙන යාත්‍රාවක් ඒකෙන් ටෙස්ට් රිපෝට් එකක් අරගෙන ඒ ටෙස්ට් රිපෝට් එක හරියනවා නම් අපි යම්කිසි මුදලක් අපි ලබා දෙන්න කටයුතු කරන්න. නමුත් ඒකට එකඟ වුණේ නැහැ. ඒ අනුව අපි ඒක ප්‍රතික්ෂේප කරාට පස්සේ ඔවුන්ගේ සමාගම මූල්‍ය සමාගම උපදෙස් ලබා දීලා තිබුණා ඒ මව් සමාගමට ලංකාවේ තියෙන මූල්‍ය තත්ත්වය සහ ලංකාවේ බැංකුවල ශ්‍රේණිගත කිරීම පහත වැටලා තියෙන මොහොතක ඔවුන්ට මේ වෙනුවෙන් තියෙන අවදානම ගත නොහැකි බවත් ඒ නෞකාව ඉන්දියාව බලා පිටත් කරන බවත් තමයි ඔවුන් දන්වලා තිබුණේ. ඒ අවසානයේදී අවසාන වශයෙන් අපි දැක්කේ ඉන්දියාවේ බැංගලෝර නගරේ වරායක් වෙත ඒ නෞකාව ගෙනියනවා. ඊට පස්සේ අපි උත්සාහ කරා ඒ නෞකාවම අපේ මෙහි ඉන්න වෙනත් සැපයුම්කරුවෙක් කරහා දීර්ඝ කාලිනව අපිට කටයුතු කරන සැපයුම්කරුවෙක් කරහා මිලදී ගන්න පුළුවන්ද කියලා. නමුත් ඒ වන විටත් ඔවුන් ප්‍රතික්ෂේප කරා පමණක් නෙවෙයි ඒ නෞකාව වෙනත් සමාගමකට අලෙවි කරන්නත් කටයුතු කරන්න ඔවුන් ගිවිසුම් ගත වෙලා තියෙනවා. ඒ නිසා අපිට ඒ නෞකාව අහිමි වුණ තරක් නෙවෙයි ඉන් පසුව තිබුණු නෞකා කීපයක් තිබුණා ඒ සමාගමෙන්ම ලබා දෙන නියමිත වෙලා 30 වෙනිදා සහ අපිට අත්‍තරම කිව්වේ 27 වෙනිදා වෙනකන් කල් දෙන්න කියලා. 30 තව එකක් එනවා 27 එනවා කියලා. නමුත් මේ තිබුණු අත්දැකීමත් එක්ක අපි තීන්දුව කරා මේ සමාගම තව දුරටත් කටයුතු කරොත් අපි තව තවත් අමාරුවට වැටෙන නිසා අපි ඔවුන්ට කිව්වා අපිට මේ ණයවර ලිපිය තව දුරටත් පවත්වාගෙන යන්න බෑ. ඒ නිසා ඒ ගිවිසුමෙන් ඉවත් වෙන්න කියන එක. ඒ අනුව අපි එදා ඉඳලා අපි කල්පනා කරා අපිට තියෙන ඩොලර් මිලියන අපි 30ක් ගෙවල ඉවර කරා දැවිතෙල් නෞකාවකට මීට දින කීපයකට ඉස්සෙල්ලා ඩොලර් මිලියන 34ක්. ඒතර ඩොලර් මිලියන 44ක පමණ මුදලක් අපි තැන්පත් කළ තිබුණා මහජන බැංකුවේ රුපියල් සහ ඩොලර් කියන දෙක මේ ණයවර ලිපිය විවෘත කරන්න. ඒතරේ ඩොලර් ප්‍රමාණය තියන්නේ මහ බැංකුවේ. ඒ නිසා මේ මහ බැංකුවේ තිබිච්ච එකත් එක්ක ඒ 44යි අපේ ගිණුමේ තිබුණු ඩොලර් මිලියන 19ක ආසන්න ප්‍රමාණයත් මහ බැංකුවෙන් අපිට තව ලබා දෙන්න ඩොලර් මිලියන 40ක් පමණ තව ඉතුරු කරගෙන තිබුණා. එතන මේ ඩොලර් මිලියන 100ට කියන ප්‍රමාණයට අපි ඊට පස්සේ තමයි සාකච්ඡා කරන්න පටන් ගත්තේ. අපිත් එක දීර්ඝ කාලිනව හිටපු සැපයුම්කරුවන්ගෙන් අත්පිට මුදලට හරි කමක් නැහැ මේ කටයුත්ත කරන්න කියලා. නිසා මේ මොහොතේත් මේ සමාගම් එක සාකච්ඡා කරනවා. මොකද කිසිම සමාගමක් පෙර ගෙවුමක් නැතුව දැන් අපිට ඉන්ධන ලබා නොදෙන තත්ත්වයට පත් වෙලා තිබෙන්නේ.
ඒක අපි කනගාටු වෙනවා මේ තත්ත්වයට පත්වීම පිළිබඳව සමහරවිට අපිට චෝදනා එල්ල වෙනවා නැව් දින ගණනාවක් මුහුදේ තියෙනවා මේක ගන්න උත්සාහ කරන්නේ නැහැ කියලා. නමුත් ඒක ඇත්ත කතාව. ගන්න මුදල් තියෙනවා නම් අපි ගන්න ප්‍රමාද කරන්නේ නැහැ. මොකද අපිට අවශ්‍යතාවය ඉන්ධන එළිය තියනවා කියන එක අපේ රටට අමාරු දෙයක්. අපි මුදලුත් අමාරු වෙලාවක. ඒ නිසා අපේ ආයතනයේ හැටියටවත් රජයේ හැටියටවත් අපි කිසිම වෙලාවක උත්සාහ කරන්නේ නැහැ එළියේ නෞකා තියලා තියන්න එන නෞකාව පළවෙනිට මැතුළට ගැනීම තමයි උත්සාහ කරන්නේ. ඒ නිසා අපි ඒක අකණ්ඩව කරගෙන යනවා ඒ කටයුත්ත. ඇයි රුසියාවෙන් මේ තෙල් ගන්න උනන්දු වෙන්නේ නැත්තේ? නෑ උනන්දු වෙන්නේ නැහැ කියන එක වැරදි මතයක්. ඒක අපි ඉල්ලීම් කරලා තියෙනවා. ඒ යන්න ඕන රාජ්‍යතාන්ත්‍රික ක්‍රමවේද තියෙනවා. දැන් ඇත්ත කතාව මේ මීට පෙර එන්න තිබුණු නෞකාවත් රුසියානු සමාගමකින් ආපු නෞකාවක් තමයි ගෙන්න යෝජනා කරලා තිබුණේ. එතකට පළවෙනි ණය මේවර ලිපිය ප්‍රතික්ෂේප වුණේ ජාත්‍යන්තර වශයෙන් තියෙන බැංකු වලින් රුසියානු සමාගමක නෞකාවක් හින්දා පළවෙනි එක. ඊට පස්සේ අපි වෙන සමාගමක ඔවුන් වෙන පෝට් එකකට එහෙම නැත්නම් වෙනත් තැනකට ගිහිල්ලා තමයි ඊට පස්සේ කරේ. ඒ නිසා යම් තාක්ෂණික කාරණා තියෙනවා. හැබැයි කොයි වෙලාවකවත් අපි මිලදී ගැනීම නවත්තලා නැහැ කතා කරන එක. නමුත් ඍජුව ලබා ගැනීම තමයි මං හිතන්නේ ඒ සමාගම් වලින් ඍජුව හෝ රජයෙන් ඍජුව ලබා ගැනීම තමයි අපිට වාසියක් තියෙන්නේ. ඒ වාසිය එනවා නම් ඒ සඳහා රාජ්‍යතාන්ත්‍රික වශයෙන් තානාපතිතුමිය විදේශ කටයුතු අමාත්‍යාංශය කටයුතු කරනවා. අපිත් ලිඛිත ඉල්ලීම් කළා තියෙනවා. ජනාධිපතිතුමා නිරන්තරයෙන් ඒ පිළිබඳව ඉල්ලීම් කරනවා. ඒ නිසා ඒක අතහැරලා නැහැ. නමුත් ඒක අපි ගිහිල්ලා අද ඉල්ලලා අපිට හෙට හම්බෙන එකක් නෙවෙයි. දැන් අපි ඉන්දියානු ණය ක්‍රමේ මාස ගණනාවක් තිස්සේ සාකච්ඡා කළා තමයි අපිට තාම ඩොලර් මිලියන 500ක අපි හදාගන්න කටයුතු කරන්න උත්සාහ කරන්නේ. ඒ නිසා මේක කවුරුර හිතනවා නම් අද ලියුමක් යවලා ඒ ලියුමට හෙට උදේ රුසියාවේ ජනාධිපතිවරයා ප්‍රතිචාර දක්වලා තෙල් නැව් ටිකක් එවනවා කියන එක මහිම කවුරු ඉන්නවා නම් අපි කැමති ඒ පුද්ගලන්ට ඒ ඕනම ලිපියක් අපි ලබා දෙන්න ඕනම වගකීමක් ලබා දෙන්න ඒ කටයුත්ත කරන්න. ඒ නිසා ඒකට ක්‍රමවේදයක් තියෙනවා. මේ වනටත් ඒක සාකච්ඡා කරනවා. මම දන්න විදිහට හෙට දවසේ අපේ අමාත්‍යවරු දෙදෙනෙකුත් යනවා යම් කාරණා පිළිබඳව රුසියාවත් එක්ක සාකච්ඡා කරන්න වෙනත් රාජ්‍යතාන්ත්‍රික කටයුත්තකට යන අතරතුර. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා යම් සුබදායි පිළිතුරක් ලැබෙයි කියලා. අපිට කාගෙන්ද ලැබෙන්නේ කියන එක ගැටලුවක් නෙවෙයි. අපිට චීනයද ඉන්දියාවද අපිට අඩුම තැනින් ලබා ගන්න පුළුවන් නම් ඒකට අපි උත්සාහ කරනවා. දැන් අදට ජනතාව දවස් 3-4 පොලිම් වල ඉඳලා ඒකට තමන්ගේ රාජකාරිය නොයා නායකයෝ තුමාලාගෙන් තෙල් ගන්න. ඒතර කලින් අපි දන්නා මේ හිටපු අමාත්‍යවරු මේ කලින් දැනුම් දීමක් කරනවා ඒක නැත්නම් ඉංග්‍රීසියෙන් කරනවා මෙන්න මේ දවස්වල තෙල් නැති වෙනවා කියලා මේ ඇති වෙනවා කියලා. දැන් ඊයේ වෙනකොට ඔබතුමාලා ගෙදීම එකපාරටම පෙට්‍රල් සෙට්ටෝට සැපයුම ලබා දෙන්නේ 12 වෙනකොට. ඒතර මේ ක්‍රමවේදයන් ඔබතුමා සඳහන් කරේ නැහැ මාධ්‍ය සාකච්ඡාවක් කියලා. කිව්වෙත් නෑ නොකියමක් කළෙත් නෑ. මේ ඔක්කොම එකපාරට වෙනවා. ඒ කාරණා සිද්ධ වෙන්නේ කොහොමද? නෑ ඒක තමයි මේ මාධ්‍ය සාකච්ඡාව තියන්නේ. ඊයේ අපිට නෞකාව ලැබෙන්නේ නැහැ කියලා කිව්වට පස්සේ අපිට ඊයේ රාත්‍රී මාධ්‍ය සාකච්ඡාවක් තියන්න බෑ. යම් පණිවිඩයක් මම තිබ්බා. අද දවසේ මාධ්‍ය සාකච්ඡාවක් තියන්නේ ඒකට. ඒකෙදි තමයි මේ ඔබතුමන්ලගෙන් ඉල්ලීමක් කරන්න මම දන්නේ ඔබතුමා ඇහුනේ නැද්ද කියලා. මම ඉල්ලීමක් කරේ අපිට ඊළඟට නිශ්චිත වශයෙන් නෞකා වෙන දිනය පිළිබඳව තාම නිශ්චිත වශයෙන් අපිට කියන්න බෑ ස්ථිර වශයෙන්. ඒ නිසා තමයි අපි ඉල්ලීමක් කරේ රැඳිලා ඉන්න එපා කියන එක. ඒ වේදනාව අපි දන්නවා. ඒක නොතේරෙනව නෙවෙයි. ඒකට සංවේදී අපි. නමුත් මේ වෙලාවේ මට කියන්න බෑ නැව එනකන් පොලිමේ ඉන්න කියලා කියන්න බෑ. අඩුම තරමේ පොලිමේ ඉන්න පිරිසට යම් සහනයක් දෙන්න පුළුවන් වෙන්නේ මේ අපිට මේ සැපයුම් කරන්න බෑ කියන එක. ඒ නිසා තමයි යුද හමුදාව ආරක්ෂක අංශ තව පියවරක් ඉස්සරහට ගිහිල්ලා බෙදන තෙල් ටික හෝ දැන් බෙදන තෙල් ටික අපි ඉස්සර ඇඩ්වර්ටයිස් කරා. මෙන්න මේ ෂෙඩ් වලට යන්නේ කියලා. එතකටම සෞඛ්‍ය ආරක්ෂක අංශ වලින් සහ ඉන්ධන පිරවුම්හල් වලින් මාධ්‍යවේදීන් කීප දෙනෙකුත් අපෙන් ඉල්ලීම් කරා මේක දාන්න එපා මේක දැම්මම අනවශ්‍ය විදියට තව ප්‍රදේශවල ඉන්න ජනතාව එකතු වෙනවා මේ ඉන්ධන පිරවුම්හල්. ඒ නිසා අපි ඒක අයින් කරා. හැබැයි දැන් අපි ඒක තොරතුරු එක බෙදාගන්නේ ඒ ආරක්ෂක අංශ එක්ක විතරයි. හෙට දවසේ කොහෙටද යවන්නේ? පිරවුම්හල් සමහරට 1190න් 50ක් වෙන්න පුළුවන් හෙට දවසේ යවන්නේ. ඒ 50 මොකක්ද යවන්නේ කියන එක අපි උන්ට දැනුවත් කරනවා. ඒතර අර ටෝකන් දීපු කට්ටියට කතා කරලා දුරකථනෙන් කතා කරලා ගෙන්නගෙන කරන්න වෙන්නේ. ඒක හැම පිරවුම්හලටම යවන්න වෙන්නේ නැහැ අපිට. කරලා තියෙන මිල සංශෝධනය. මම හිතන්නේ මිල සංශෝධනය පිළිබඳව සූත්‍රය අපි දාලා තියෙනවා. ඒකේ ගණන් හදලා බලන්න පුළුවන් ඕනම කෙනෙක්ට ඒකේ බලන්න පුළුවන් දාලා තියෙන එක. අද වෙළඳ පොලේ තියෙන අධේකර නෙවෙයි අපි මාසිකව ගන්න ඇවරේජ් එකක් තියෙන්නේ.
එතකොට මාසේ ඇවරේජ් එක අරගෙන තමයි ගණන් හදන්නේ. මොකද අපි දවස් ගානේ ගන්නවා නම් එහෙනම් අපි දවස් ගාන මිල සංශෝධනය කරන්න වෙනවා. දවස් ගානේ මිල සංශෝධනය කරන්න බෑ අපිට. වෙන රටවල් වල එක කරනවා. දවස් ගානේ අපිට කරන්න බෑ. අපි ගන්නේ මාසෙක තියෙන සාමාන්‍ය ඇවරේජ් එක අරගෙන තමයි ඒක හදන්නේ. ඒතර ඊළඟ මාසේ කරන්නේ තේ තියෙන ඇවරේජ් එක අරගෙන. ඔබ කැමති නම් මට ඕනනම් දවස් ගානේ වුණත් කරන්න පුළුවන්. හැමනොත් එම දවස් ගානේ බස් ගාස්තු වැඩි කරන්න වෙයි, බස් ගාස්තු අඩු කරන්න වෙයි. එහෙම ප්‍රශ්නයක් තියෙන හින්දා තමයි අපි තීන්දුව කරේ සති දෙකකට හෝ මාසයකට වතාවක් කරන්නම් කියලා. ගිය සැරේ අපි විශාල වැඩිවීමක් වෙච්ච හින්දා තමයි සති දෙකෙන් කරේ නැත්තේ. සති දෙකක් වෙනකටත් අපිට කරන්න යෝජනා තිබුණා. නමුත් අපි ඉන්දියන් IOC සමාගමත් කිව්වේ මාසෙකින් අපි කරමු කියලා. අපි මම හිතනවා ඊළඟට නම් සති දෙකකට වතාවක් අනිවාර්යයෙන්ම සිදු කළ යුතුයි. එතකොට ඔබ කියන විදිහට දැන් මේ මිල අඩු වෙගෙන එනකොට ඊළඟ සති දෙක වෙනකොට සාමාන්‍ය ගන්නකොට ඒක අඩු වෙලා නම් තියෙන්නේ. ඒ අඩුවීමේ වාසියත් එයි. හැබැයි බොහෝ දෙනෙක් ඉල්ලීම් කරා මේ මිල සංශෝධනය කරන්නට 95 සහ සුපර් ඩීසල් කියන එක. අනිත් ඒවාට වැඩිය ටිකක් උඩින් තියන්න. මොකද අපි දන්නවා ඉන්ධන එක් ගබඩා කරන පිරිස්. මේ එක ළඟ මිල දෙකක් තිබුණාම සමහරවිට ත්‍රිරෝද රථ වලට 95 අවශ්‍ය නැහැ. හැබැයි 95 ගිහලා එකතු කරනවා අපි දැක්කා. අපි දැක්ක සමහරවිට සුපර් ඩීසල් අවශ්‍ය නැති ඒවා තිබුණා. සුපර් ඩීසල් එකතු කරපුවා දැක්කා. ඒ නිසා අඩුම තරමේ තියෙන සංචිත හරි ඒවට කළමනාකරණය වෙන්නේ. දැන් භූමි තෙල් එකතු කරන්නේ ඔබතුමන්ලා මාධ්‍යෙන් ගිහලා බලන්න. භූමි තෙල් අපි යවුවම භූමි තෙල් ටික යා යුතුව තිබෙන්නේ දීවර කර්මාන්තයට, වැවිලි කර්මාන්තයට, අඩු ආදායම් ලාභී තීරුවල ඉන්න ජනතාවට යා යුතුව තිබෙන්නේ. හැබැයි භූමි තෙල් බොහෝ වෙලාවට එකතු කරන්නේ බස් රථවලට. මේ ප්‍රවාහනය කරන බස් රථ. ප්‍රවාහනය කරන බස් රථවල අපි කිව්වම ඩිපෝ එකට ගිහලා තෙල් ටික ගහන්න කියලා. ඩිපෝ එකට තෙල් ටික ගහන්න එනවා සමහර කොටසක් එනවා. හැබැයි අනික් කොටස් භූමි තෙල් අරගෙන ගිහිල්ලා අද 100%ක් භූමි තෙල් වලින් දුවන තත්ත්වයටපත් කරගෙන තියෙනවා. හැබැයි බස් ගාස්තුව වැඩි වෙනවා. භූමි තෙල් රුපියල් 87යි. ඒ නිසා ඉදිරියේදී භූමි තෙල් මිලත් සංශෝධනයක් කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි අපි සංශෝධනය කරන විට ජනාධිපතිතුමාත් අගමැතිතුමාත් මට උපදෙස් දුන්නේ වැඩපිළිවෙලක් හදමු කියලා. අඩුම තරමේ භූමි තෙල් මිල වැඩි වෙනවා නම් අපි හිතමු භූමි තෙල් මිල දැන් අද ගත්තොත් එහෙම අද තත්ත්වයේ හැටියට රුපියල් 84 දෙන්නේ. නමුත් 421ක් වැය වෙනවා. එතකොට සමහර විට මේ 421ම ආවොත් එහෙම ඩීසල් සහ භූමි තෙල් කියන එක මට්ටමකට වගේ එන්නේ. එතකොට අර අඩු ආදායම් ලාභී තීරුවල ඉන්න ජනතාවට යම් අසාධාරණයක් වෙනවා. ඒ නිසා ජනාධිපතිතුමා අගමැතිතුමා තීන්දුව කරේ අපි එක දිනකට කෑෂ් සබ්සිඩි එකක් මූල්‍ය ආධාරයක් ඒ තීරුවල ජනතාවට වෙනම ලබා දෙමු මාසිකව හෝ සතිපතා. එතකොට අර භූමි තෙල් මිල වැඩි වුණත් අඩුතරේ උන්ට මේ භූමි තෙල් මිල දරා ගන්න පුළුවන්. එතකොට අර බස් වලට කර්මාන්ත වලට මේක අවභාවිතා කරන පිරිස ඉවත් වෙලා යයි.